මීට වඩා මේ දෙන්නට දෙන්න තෑග්ගක් මං දන්නේ නෑ. මං හිතනවා මට ඕගොල්ලන්ට දෙන්න පුළුවන් උපරිම සතුට මගේ ජීවිත කාලය තුල මං මේ වෙනකන් කරලා තියෙන දේවල් වලට මං දීලා ඇති කියලා. මේක මේ ස්ක්‍රිප්ටඩ් වැඩක් නෙමෙයි, ස්ක්‍රිප්ට් එක ඇතුලේ තිබුණු කතන්දරයක් නෙමෙයි. ඒ හින්දා ලොකු වෙලාවක් ගන්න නෑ. ටක් ගාලා මේක ඉවර වෙනවා. ඔක්කොටම කලින් මේ ඔන්ලයින් ළමයි බලාගෙන ඉන්නවා. දැන් ඒගොල්ලෝ ඔහේ එක එක මැසේජ් එහෙම දානවා. මං දැක්කා ඔන්ලයින් ළමයි ඉන්නවද ඉතින්? නිකන් ඔයගොල්ලෝ මතක් කරන්නයි තව වැඩකටයි ආවේ මං. ඉන්නවද ඉන්නේ? හරි, මේ කතාව මෙහෙමයි. මේ මම මේ පොඩි වෙලාවක් ගන්නෙ මේ ඔය අර මේකට කලින් කියපු සින්දුවයි ඊට කලින් ඒ කියපු ඒ දේවල් ටිකයි එක්ක දැන් අර මේ ඇනවුන්ස් කරද්දිත් ඒක කිව්වා. ඒක මම මේ පොඩ්ඩක් ඒක මේ හිතුණ නිසා මම මෙහෙම වෙලාවක් ගන්නවා කියලා හිතුණා. මේ ඔය අම්මා ගැන මම අහලා තියෙන, ඒ කියන්නේ මගේ හිතේ මිම්මට අනුව මම කැමතිම වචන ටික තියෙන්නේ අර අපේ පටන් ගත්ත ආදරේ උල්පතු අම්මා සින්දුවේ. ඒ කියන්නේ එකක් තමයි මේ සඳදිය කොට කිරි වතුරෙන් ඒ දියරෙන් මුව දෝවා ඒ කෑල්ල මේ අම්මලාට කරන්න පුළුවන් සීමාව. ඒ කියන්නේ අර හඳ දිය කරලා වතුරේ ඒකෙන් කිරි වගේ හදලා ඒකෙන් මූණ හෝදන මට්ටමට අම්මලාට කරන්න පුළුවන් මේ ඒ කමිට්මන්ට් එක ඇත්තටම මාරයි. මේ ඉතින් මේ මම මේක වෙලාවක් කරගන්නවා මගේ අම්මයි තාත්තයි දෙන්නව ස්ටේජ් එකට ගෙනලා දෙන්න. අපේ තාත්තා විශේෂයෙන් හරි කැමති මේ ලොකු වැඩ කරන්න, දැවැන්ත වැඩ කරන්න හරි කැමති. අම්මා ඒ වගේ වැඩ කරන අයට කැමති. ඒකනේ ඉතින් යාළු වෙන්නේ නැත්තේ. එතකොට මේ ආරාධනාව මගේ අම්මටයි තාත්තටයි මේ ස්ටේජ් එකට එන්න කියලා. මං හිතනවා මට ඕගොල්ලන්ට දෙන්න පුළුවන් ලොකුම උදව්ව. තාත්තගේ බර්ත්ඩේ එක තිබ්බ දවස් 4-5කට කලින් මට ලොකු තෑග්ගක් දෙන්න පුළුවන් වුණේ නෑ. මං හිතනවා මේ මම කරලා තියෙන දේ, අපි ඕගොල්ලෝ එකතු වෙලා කරලා තියෙන දේ ඒකට ඇති කියලා. මෙහෙන් එමු ටක් ගාලා දෙන්න පොඩ්ඩක් ආවා නම් මට නිකන් පෙන්නන්න විතරයි ඕනේ. ඕගොල්ලන්ගේ වෙලාව වැඩි ගන්න නෑ මං මේ ස්ටේජ් එක ඕගොල්ලන්ගේ මං ඉතින් හැමදාම ස්ටේජ් වලට නගිනවනේ හරිද? මට ඉතින් එන්න තියෙන තැන් දෙක තුනක් තියෙනවා. මේක ඒකෙන් පිට තිබුණ එකක්. ඔන්ලයින් ළමයි මොකද්ද දන්නේ නෑ තත්ත්වය. අර ඒක බලලානේ පුරුද්ද ඉතින් ස්ටේජ් එක ආ ඉන්න කට්ටිය. අම්මෝ. එන්න ස්ටේජ් එකට. මෙහෙ ඉස්සරහට මෙමු. මීට කලින් මම මෙහෙම ස්ටේජ් එකට මේ දෙන්නව ගෙනල්ලා තියෙනවා 2022 හතරවෙනි බැච් එකේ නිකන් පොඩි ඉවෙන්ට් එකකට. මේ ඉන්නේ මගේ අම්මයි තාත්තයි. මීට වඩා මේ දෙන්නට දෙන්න තෑග්ගක් මං දන්නේ නෑ. මං හිතනවා මට ඕගොල්ලන්ට දෙන්න පුළුවන් උපරිම සතුට මගේ ජීවිත කාලය තුල මං මේ වෙනකන් කරලා තියෙන දේවල් වලට මං දීලා ඇති කියලා. ස්තුතියි මේ වෙනකන් මට මේ තැනට එන්න අදටත් හැම දෙයකදීම මාර හයියක් වෙලා ඉන්නවා. මේ හැම දෙයකටම ස්තුතියි. මීට වඩා දෙයක් මේ හැමෝම ඉස්සරහා මීට වඩා දෙයක් මං හිතන්නේ නෑ මට තව ඔයගොල්ලන්ට කරන්න පුළුවන් ඇති කියලා. එහෙම දෙයක් තියෙනවා නම් ඒ දේත් මං කරනවා. Thank you. Thank you හැමෝටම මේ සපෝට් එක.